අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් එකතුලා තියෙන්නේ. ඉතින් WhatsApp ගැන කතා කරද්දී WhatsApp කියලා කියන්නේ මේ වෙද්දී අපි දන්නවා ගොඩක් අය messaging platform එකක් විදිහට භාවිත කරන application එකක්. ඉතින් මේකේ අපි මේ විදිහට දන්නවා කලින්ට වඩා ගොඩක් ඉක්මනින් updates WhatsApp එක හරහා අපිට බලා ගන්න අවස්ථාවක් ලැබෙනවා. හැබැයි මේ WhatsApp වල අප්ඩේට් ගොඩක් ගන්න අවස්ථාව ලැබෙන්නේ ඔරිජිනල් WhatsApp එක හෝ WhatsApp business application පාවිච්චි කරන අයට නෙමෙයි. මොකද හේතුව WhatsApp එකේ මුලින්ම මොනවා හරි අප්ඩේට් එකක් දෙනවා නම් මේක දෙන්නේ බීටා version පාවිච්චි කරන අයට. ඒ කියන්නේ මේකේ අලුත් එකක් මොනවා හරි අලුත් ෆීචර් එකක් ඇඩ් කරන් පස්සේ ඒක මුලින්ම ටෙස්ට් කරලා බලන්න තමයි මේ බීටා version කියන එක හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේ බීටා version එක ඔයා ඉන්ස්ටෝල් කරන් ඉන්නව නම් ඔයාට අනිත් හැමෝටම කලින් WhatsApp එකේ අලුත් අප්ඩේට් එකක් ආපු ගමන්ම ඔයාට ඒක බලා ගන්න ඒක ෆීචර් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයා ඒක කරගන්නේ? ඒ කියන්නේ ඔයා කොහොමද WhatsApp බීටා version එකත් එක්ක එකතු වෙන්නේ කියන එක පිළිබඳව. ඉතින් ඔයා සාමාන්‍යයෙන් Play Store එකට ගියොත් ඔයාට බොහෝ දුරට WhatsApp බීටා වලට join වෙන අවස්ථාව ලැබෙයි. නමුත් බොහෝ දුරට ඔයා එතනට යද්දී ගොඩ දෙනෙක් ඉක්මනින්ම WhatsApp එකේ බීටා version එකට join වෙනවා. මොකද හේතුව ඒ අලුත් features එකතු කරගන්න ඕන නිසා. ඉතින් එතකොට Play Store කරා ඔයාට මේකේ බීටා version එක එකතු වෙන්න අමාරුයි. ඉතින් ඒක නිසා කොහොමද මේක ඔයා Play Store එක නැතුව Play Store එක හරහා යන්නේ නැතුව කොහොමද මේ බීටා version එකට එකතු වෙන්නේ සහ අලුත් features කොහොමද ඔයා ඉක්මනින්ම ගන්න කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් තාම subscribe කරලා නැති කෙනා නම් පළල තියෙන අතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. අපි දාන වීඩියෝ එකක් බලන්න ඉක්මනින්ම ගෙන්න ගන්න. ඕකේ අනුති මම මුලින්ම මගේ browser එකට යනවා. මගේ browser එකට ආවම පස්සේ ඔයාලට බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඔයා මෙන්න මේ විදිහට search එකක් දාන්න. මේ විදිහේ තියෙන latest version එක WhatsApp 2.21.22.21 download APK කියලා Google එකේ search එකක් දෙන්න. මෙන්න මේක WhatsApp version එකක් 2.21.22.21 කියන එක. කියන්නේ ඔයා මේ වෙද්දී WhatsApp එකේ දැනට පාවිච්චි කරන WhatsApp version එකට වඩා අලුත් version එකක්. ඒ කියන්නේ මේක beta version එකක්. ඔයා මෙන්න මේ විදිහට search කරන් පස්සේ ඔයා Google එකෙන් ඔයාට මෙන්න මේ විදිහේ result එකක් බලා ගන්න අවස්ථාව ලැබෙයි. ඉතින් මෙන්න මෙතන උඩින්ම තියෙනවා APK mirror කියලා එකක්. ඉතින් මේ site එක පොඩ්ඩක් අමාරුයි ඔයාලා download කරගන්න. ඉතින් ඊට වඩා ලේසියෙන් ඔයාලා මේක download කරගන්න පුළුවන්. WhatsApp Messenger 2.21.22.21 APK for Android කියලා බලා ගන්න අවස්ථාව තියෙනවා. මෙන්න මේ දෙවෙනි result එක Android apksfree.com කියන site එකෙන් මෙන්න මේ site එකෙන් ඔයාලට මේක download කරගන්න අවස්ථාව තියෙනවා ගොඩාම පහසුවෙන්. මේක බීටා version එකක්. ඉතින් මේ බීටා version එක කියලා කියන්නේ WhatsApp එකේ මම ඉස්සෙල්ලා කිව්වා වගේම අලුත් features ඉක්මනින්ම ගන්න අවස්ථාව ලැබෙන version එක. ඉතින් ඔයාලට මෙතන screenshots කිහිපයක් බලා ගන්න අවස්ථාව තියෙනවා. more about WhatsApp Messenger කියලා මේකේ පිළිබඳ පොඩි විස්තරයක් ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාට download latest APK කියලා ඔයාලට මේ version එක බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයාලට මෙතනින් තවත් website එක direct වෙනවා. මේකෙන් ඔයාලට මෙතන දීලා මේක download කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම මේ වෙද්දිත් දැනටමත් install කරගෙන ඉන්නේ. මම මේ විදිහ භාවිතා කරන WhatsApp එකේ beta version එකක්. ඉතින් ඒක නිසා මම නැවත මේක download කරන්න හන්නේ නැහැ. මේක download කරන් පස්සේ ඉතාමත් සරල විදිහට සාමාන්‍ය APK එකක් install කරන විදිහට ඔයාලට මේක install කරගන්න අවස්ථාව තියෙනවා. මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕන කාරණාවක් තමයි කිසිම විදිහකට ඔයාගේ කිසිම WhatsApp එකේ messages වත් call history වත් එහෙම නැත්නම් කිසිම chat එකක්වත් delete වෙන්නේ නැහැ. ඒවා එහෙමම තියෙද්දි ඒක උඩම තමයි මේක install වෙන්නේ. ඒ කියන්නේ කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ ඔයාගේ WhatsApp application එකට. මේක beta version එක විදිහට මේක update වෙනවා විතරයි වෙන්නේ. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා බය නැතුව ඔයාලට මේක download කරලා ඔයාගේ phone එකට සාමාන්‍යයෙන් ඔයා Google එකෙන් මොකක් හරි application එකක් download කරලා install කරන විදිහට ඔයාලට මේක install කරගන්න අවස්ථාව තියෙනවා. download කරගත්ත එක WhatsApp original එකට දාගන්න එකක්. ඉතින් මම ඒක download කරලා ඒක install කරලා තියෙන්නේ. එතකොට දැන් මම ඒක WhatsApp එකට යනවා. WhatsApp එකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන settings වලට ගිහිල්ලා මේකේ help වලට ගිහිල්ලා මේකේ app info වලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ version එක WhatsApp Messenger version 2.21.22.21 කියලා beta කියලා බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ beta version එකක්. ඉතින් ඔයා දැන් ඔයාගේ Play Store එකට යන්න. ඔයාගේ Play Store එකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp Messenger කියලා search එකක් දැම්මන් පස්සේ මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙනවා ඔයා beta version එක පාවිච්චි කරන කෙනෙක් කියලා. ඉතින් මෙතනින් ඔයාට ඕන වෙලාවකදී මේකේ live වෙන්නත් අවස්ථාව තියෙනවා. ඔයාට අකමැති නම් මේක live වෙන්න අවස්ථාවක් තියෙනවා. නමුත් ඔයා මෙතනදී WhatsApp Messenger beta කියලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතනින් update එකක් ඇවිල්ලා තිබ්බොත් මේක update ඇවිල්ලා තිබ්බොත් මෙතන අනිවාර්යෙන් update කරන්න. එතකොට beta version එකත් ඔයාට ඉක්මනින් update එක පාවිච්චි කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් දැන් ඔයා beta version එකත් එක්ක join ලා තියෙන්නේ WhatsApp Messenger වලට.
මම මේක දැන් ඕපන් කරලා පෙන්නනවා මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේකේ අලුත් මොනවාම හරි ඉක්මනින් බීටා version එකේ මොකක් හරි ටෙස්ට් කරන්න හදනවා WhatsApp එකේ අනිවාර්යෙන්ම ඔයාලට ඉක්මනින්ම හම්බ වෙනවා. උදාහරණයක් විදිහට status undo කියන function එක මේ වෙද්දී හැම WhatsApp එකකම ඇවිල්ලා නැහැ. මේක beta version වල විතරයි ටෙස්ට් කරන්නේ. ඉතින් මේක මේ වෙද්දී මේ application එක හරහා ඔයාලට භාවිතා කරන්න අවස්ථාවක් තියෙන මේ feature එක. මම මෙතන status එකක් send කරනවා. මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන status send කියලා මෙතන undo කියලා තියෙනවා. මේ undo කියන option එකෙන් අපිට මේ status එක ඉක්මනින්ම අයින් කරන්න අවස්ථාවක් තියෙනවා. ඒකේ අලුත් ෆන්ක්ෂන් එකක් එක්ක. ඒ වගේම තවත් ෆන්ක්ෂන්ස් මේ විදිහට මේකේ තියෙනවා. මම එක ෆන්ක්ෂන් එකක් විතරයි පෙන්නුවේ. බීටා version වල තියෙන විශේෂත්වය තමයි අපිට ඉක්මනින්ම අලුත් අප්ඩේට්ස් WhatsApp එකෙන් මුලින්ම ලබා දෙන්නේ බීටා version වලට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ස්ටෙප්ස් වලින් ඉක්මනින්ම WhatsApp වල අප්ඩේට්ස් ගන්න ඕන නම් WhatsApp එකේ බීටා version එකත් එක්ක එකතු වෙන්න අවස්ථාව තියෙනවා. ඔකේ අනිත් මම හිතනවා අද වීඩියෝ එකේ ඔයාලට බීටා version එකත් එක්ක ජොයින් වෙන්නේ කොහොමද කියන එක ගැන හරියටම අවබෝධයක් ලබා ගන්න අවස්ථාව ලැබෙන්න ඇති කියලා. ඉතින් මේක මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න සහ අපේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් ලයික් කරන්න. මේ වීඩියෝස් ඉස්සරහට අනිත් අයටත් දැනගන්න සහ සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ වගේ වීඩියෝස් ඉක්මනින්ම ඔයාලකට ගෙන්න ගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හැමෝටම ජය වේවා.